මේ මොහොත වෙනකොට පවතින දේශපාලන ආර්ථික තත්ත්වය සහ මේ රට පත් වෙලා තියෙන අර්බුදයේ හමුවේ ජාතික ජනබලවේගයත් අනිකුත් ආයත දේශපාලන පක්ෂ සහ ව්‍යාපාරත් හැසිරෙන හැටි සහ මෙමාගින් ඉදිරියේදී මේ අවුරුද්දේ පවත්වන නියමිත මැතිවරණය පිළිබඳ බලය කියන කාරණේදීත් ඒ කණ්ඩායම් වල හැසිරීමත් ඇත්ත තත්ත්වය මොකක්ද විය හැකි තත්ත්වයන් සහ මේ මහ ජනතාවට කරුණු ඉදිරිපත් කිරීමට විශේෂයෙන්ම මම කැමැති සඳහන් කරන්න ජාතික ජනබලවේගයේ දේශපාලන ව්‍යාපාරයක් විදිහට ඊටම දුෂ්කර තත්ත්වයන් යටතේදී මේ රටට මොකක්ද වෙමින් තිබුණේ මොකක්ද කළේ ඒ වගේ මොකක්ද වෙන්න තියෙන්නේ කියන කාරණේ පැහැදිලි කළා. ඇත්තට මේ රටේ තියෙන දේශපාලන ප්‍රශ්නයත් ආර්ථික ගැටලුවත් පැහැදිලි කරමින් තීන්දුව අපිට තිබුණ ඊටාත්ම අඩු මහජන නියෝජිත තත්වයක් සහ සමාජයේ පිළිගැනීම. හැබැයි ක්‍රමිකව අපි කවුරුත් දන්නවා මේ මොහොත වෙනකොට අපි අඛණ්ඩව නොසැලී නොපසුබටව අරගෙන ආපු ක්‍රියාදාමයේ මේ මහ ජනතාව වෙනුවෙන් ගෙනපු ක්‍රියාදාමයේ ප්‍රතිඵලයක් විදියට මේ මොහොත වෙනකොට ජාතික ජනබලවේගය මහ ජනතාව වුන් වැළඳ ගනිමින් ඉන්නවා ජාත්‍යන්තර පිළිගැනීමට ලක් වෙමින් තියෙනවා ඒ වගේම බලය ලබා ගැනීමට සූදානම් කියන තැනටපත් වෙමින් තියෙන තත්වයකදී ඇත්තටම මේ රට අවුරුදු 70 ගාණක් පාලනය කරපු මේ දූෂිත කණ්ඩායම් බියටපත් වෙලා තියෙනවා. මොකද මෙය උදෙක්ම මේ සිද්ධ වෙන යන බලහුවමාරුව තවත් එක් දේශපාලන පක්ෂයකින් තවත් දේශපාලන පක්ෂයකට මාරු වීම නෙමෙයි මේ ව්‍යුහාත්මකව මේ වංචාව දූෂණය සහ මානුෂත්වයට කියන්නේ මිනිස්සුන්ට එරෙහිව ක්‍රියාත්මක කරපු වැරදි ප්‍රතිපත්ති වලට නිමාව තියෙන තත්වයක්. ඒ නිසා ඕන් කලබලයටපත් වෙලා තියෙනවා. ඒ නිසාම වෙන්නට ඕන ඕන් පළමු කොටම උත්සාහ කරනවා මේ මොහොත වෙනකොට සමාජයේ මතයක් හදන්න. ඒ ප්‍රධානම දේ තමයි මේ තියෙන අර්බුදය ඇත්තටම අර්බුදයේ හේතු සමාජයේ මිනිස්සු දැනගන්නවා වෙනුවට මතු පිට ප්‍රශ්න ටිකක් පෙන්වන්න උත්සාහ කරන එක ඇත්තටම වංචාව දූෂණය හොරකම රටේ සම්පත් නිසියාකාරයක නිෂ්පාදන ක්‍රියාවලියට යොදා නොගැනීම දෙන්නෙකින් එක තුන් දෙනෙක්ගේ අවශ්‍යතාවයට භාණ්ඩ නිෂ්පාදනය කිරීම මේ කියන සකල විද කාරණා හංගලා මතු පිට වෙළඳපොළ තියෙන කාරණයක් බඩු මිල හෝ ඒ ප්‍රශ්නක් තියෙනවා ඒක විතරක් පෙන්නමින් සමාජයට පෙන්වන්න හදනවා මේ ප්‍රශ්නෙට උත්තරේ හොයන්න පුළුවන් ඒගොල්ලන්ට විතරයි කියන එක. ඒක මිත්‍යාවක්. ඒ නිසා තමයි ඔය අත්හදා බැලීම් වලට යන්න එපා. මේ ප්‍රශ්නෙට බේරන්න පුළුවන් වෙන්නේ අපි. මේ වගේ අපිට වැඩ පිළිවෙලක් තියෙනවා කියන සමාජගත කරනවා. හැබැයි අපි චුට්ටක් විමසලා බැලුවොත් කවුද මේ කතා කියන්නේ කියන කාරණය ඇත්තටම මේ වංචා දූෂණ නිසා අපි මේ කතා කරන ප්‍රතිපත්ති අකණ්ඩව විවිධ ආණ්ඩු යටතේ ක්‍රියාත්මක කරන්න ඍජුව හා දායක වක්‍රව දායක වෙච්ච අය සමහර අවස්ථාවලදී මෙතිකම් ධර්මින් දායක වෙච්ච කණ්ඩායම් තමයි මේ සමාජයේ මතයක් හදනවා මේ ක්‍රමයේම තමයි තියෙන්නේ කියලා. ඒතර ඒක විශාල භයානක තත්වයක්. මොකද මින් එහා විකල්පයකට සැබෑ ලෙසම මහ ජනතාව ඉලක්ක කරගත්තු මහ ජනතාවගේ ජීවිතේ වෙනස් කරන වැඩපිළිවෙලකට යන්න තියෙන පාර වහන්න උත්සාහ කිරීමක් තමයි මේ කරන්නේ. එතකොට ඒක මහ ජනතාව තේරුම් ගන්නට ඕනේ. දෙවැනි කාරණේ තමයි ඔවුන් මේ මොහොතේදී මුහුණ දීලා තියෙන අර්බුදකාරී තත්වයේදී ඔවුන් යම් වැඩපිළිවෙලක් සමාජයට ඉදිරිපත් කරමින් තියෙනවා. ඒක තමයි IMF එක හරහා යම් ණය මුදලක් ගැනීමෙන් මේ රට ගොඩ ගන්න පුළුවන්. ඊට පස්සේ ආර්ථිකය වර්ධනය කරන්න පුළුවන්. මේ මොහොතේදී අපිට මුකුත් කරන්න බෑ මේ තියෙන ණය උගුලක හිර වෙලා ඉන්නේ. ඒ ණය ටික ගෙවා ගන්න නම් රටේ තියෙන ජාතික සම්පත් රාජදේපල සියල්ල විකුණන්න ඕනා කියන මතයක් සමාජගත කරනවා. ඒ මතයට ආණ්ඩුව විතරක් නෙමෙයි අපි හැර විපක්ෂයෙන් අනිත් කණ්ඩායමුත් මේ සඳහා ඍජුව හා වක්‍රව දායක වෙනවා. ඒක ඊටාත්ම භයානක එකක්. ඔබ දකින්න ඇති මෑතකදී විපක්ෂයේ ඉදිරිපත් කරපු ඒ ප්‍රතිපත්ති මාලාවන් ඇතුළේ ප්‍රධාන වශයෙන් අවධාරණය යොමු කරලා තියෙනවා එන්නේ ආණ්ඩුවේ වැඩපිළිවෙලම වෙනත් විදිහකට සාධාරණීකරණය කිරීම. හැබැයි ඔවුන් දන්නවා
මේ මොහොත වෙනකොට මිනිස්සු යම් තාක් දුරකට පිළි අරගෙන තියෙනවා මේ අර්බුදවලට තියෙන හේතු අතර වංචාව, දූෂණය, හොරකම ප්‍රධාන භූමිකාවක් කරපු බව. ඒ නිසාම ප්‍රතිපත්තිය ලියනවා වංචාව, දූෂණය පිටු දැකීම කියලා පරිච්ඡේදයකුත් ඉදිරිපත් කරමින් අනෙකුත් කාරණාවලට එනවා. ඒකෙදි මම අවධානය යොමු කරන්න කැමති විශේෂයෙන් මේ ප්‍රයිවටයිසේෂන් නැත්නම් මේ රාජ්‍ය දේපොළ විකිණීමේ ප්‍රතිපත්තිය දැනට ආණ්ඩුව අනුගමනය කරන ප්‍රතිපත්තියම සාධාරණීකරණය කිරීම සඳහා විශේෂයෙන් බල ශක්තිය සහ යුටිලිටි උපයෝගීතාවයන් පිළිබඳව අකාර්යක්ෂමතාවයන් රටේ පවතිනවා. මේ උන් නමකුත් යොදා ගන්නවා මේ කරප්ට් ස්ටේට් ඕන් එන්ටර්ප්‍රයිසස් කියලා. කියන්නේ දූෂිත රාජ්‍ය ආයතන. ඇත්තටම යම් දූෂණයක් රාජ්‍ය ආයතනය තුළ තියෙනවා. රාජ්‍ය ආයතනයේ නෙමෙයි ඊතර පුද්ගලයන් නිලධාරීන් ඉන්නේ. අපි කවුරුත් දන්නා දූෂණයේ ප්‍රධානම භූමිකාව ඉෂ්ට කරන්නේ දේශපාලනය. එතකොට දේශපාලනයේ මේ දූෂණ යාන්ත්‍රයෙන් පැත්තකින් තියලා දූෂිත ආයතන තියෙනවා. ඒ නිසා මේ දූෂිත ආයතන ගොඩ ගන්න නම් මේවා විකුණන්න ඕනේ කියලා සමාජ මතයක් හදනවා. එතෙන්දී විශේෂයෙන් උපයෝගීතාව මේ වතුර, ඒ වගේම විදුලි බලය, කියන්නේ බල ශක්තිය වගේ ශේස්ත්‍ර අවධානය යොමු කරන ඍජුවම කියනවා. කියන්නේ විකුණන්න යන්නේ. නමුත් අපි තේරුම් ගන්නට ඕනේ කිසියම් අර්බුදකාරී තත්වයකට රටක් වැටලා තියෙද්දි එතනින් ගොඩ ගන්න නම් ඒ ගොඩ ගන්න යන ව්‍යායාමයේදී හැම කෙනෙකුටම විවිධ ආකාරයට විවිධ ධාරිතාවන් යටතේ ආර්ථිකයට දායක වෙන්න ඕන. පුද්ගලිකාංශ වේවා, තනි පුද්ගලයන් වේවා, පුද්ගලික ආයතන වේවා, රාජ්‍ය ආයතන. ඒතෙයිදී විශාල පංගුවක් ඉෂ්ට කරන්නේ මේ ආර්ථිකයක් ගොඩ ගන්නකොට අවිනිශ්චිත තත්වයකදී තනි පුද්ගලයන්ට විශාල පරිමාණයේ ආයෝජන කිරීමේ අපහසුතාවය තියෙනවා. වියදම් කිරීමේ අපහසුතාවය තියෙනවා. අවදානම දැරීමේ අපහසුතාවය තියෙනවා. ඒ නිසා තමයි විශේෂයෙන්ම අර්බුදකාරී තත්වයකදී ආර්ථිකයක් ගොඩ ගන්නකොට මේ රාජ්‍ය ව්‍යවසාය, රාජ්‍ය දේපළවල තියෙන වැදගත්කම. ඒවා කුණු කොල්ලට විකිණීම ඔවුන් කරන්න උත්සාහ කරන්නේ මේ මොහොතේදී යම් ඩොලර් ප්‍රමාණයක් එකතු කර ගැනීමත් අයවැය පරතරයේ යම් සහනයක් ලබාගෙන කෙටි කාලිනව වෙනත් විදියකට ගත්තොත් ආණ්ඩුවෙත් සහ මේ විපක්ෂයත් යෝජනා කරන්නේ බලය ලබා ගැනීම, බලය පවත්වා ගැනීම සඳහා කෙටි කාලීන ආර්ථික උප්පරවැට්ටු වලට යනවා දිගු කාලීන අපේ ආර්ථිකය විනාශ කරමින්. මේක ඒ නිසාම තමයි ජාතික ජනබලවේගයේ විදියට අපි රාජ්‍ය දේපළ සම්බන්ධයෙන් මොන වගේ ප්‍රතිපත්තියක්ද අනුගමනය කරන්න කියන කාරණේ පැහැදිලිව කියලා තියෙනවා. මේක ඇතුළට දේශපාලනීකරණය කරලා අකාර්යක්ෂමතාවය ගෙනල්ලා ගැටලු ගණනාවක් තියෙනවා. ඒ නිසා යම් ප්‍රතිව්‍යුහගත කිරීම වලට යන්නට වෙනවා. ඒකෙදී ඒ ආයතන වෙන සලකා බලමින් අපි යනවා. හැබැයි මේ ආර්ථික මර්මස්ථාන විදියට තියෙන දේවල් කිසිම ආකාරයකට අපි රාජ්‍යයේ හිමිකාරත්වයේ, රාජ්‍යයේ පාලනය අතහැරියොත් විශාල ගැටලු ගණනාවකට මුහුණ දෙනවා. ඒදී බල ශක්තිය, මුදලිය වෙළඳපොළ, ඒ වගේම ටෙලිකොමියුනිකේෂන්, මේ වගේ දේවල් ඉතාමත්ම තීරණාත්මකයි ආර්ථිකයක් ගොඩ ගන්නකොට. සමහර අවස්ථාවලදී මේ කණ්ඩායම්, විපක්ෂීන කණ්ඩායම්, සාණ්ඩු බලය කරන කණ්ඩායම් සමාජයේ මත හදමින් තිබුණා. සහ මේ පුද්ගලීකරණය කිරීම තුලින් තමයි ආණ්ඩුව මේ රට ගොඩ ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් අපි පෙරලා ප්‍රශ්නයක් අහන්නට ඕනේ. කවුද ආණ්ඩුව කරමින් හිටියේ? දැන් ජාතික ජනබලවේගයේ කිසිම ආණ්ඩුව කරමින් හිටියේ නැහැ. ඒගොල්ලන්ම නිදහසේ සියලුම ආර්ථික ක්‍රියාකාරකම් මෙහෙवला මේ මොහොත වෙනකොට මෙවැනි කතාවක් කිවීමම වැරදි සහගතයි. ඒ කියන්නේ ඔවුන් රාජ්‍ය ව්‍යවසායන්, ස්ටේට් ඕන් එන්ටර්ප්‍රයිසස් එනං ගොඩ නගලා තියෙන්නෙම නිසි ආර්ථික දැක්මක් ඇතුව නෙවෙයි කියන කාරණේ ඔප්පු වෙනවා. වෙනත් දේශපාලනික අරමුණු හෝ වෙනත් කාරණා මත රාජ්‍ය ව්‍යවසායන් පවත්වාගෙන ගිහිල්ලා අර්බුදයක් හමුවේ ඒකේ චෝදනාවත් අපිට ඉදිරිපත් කරනවා. ඒත් එක්කම තේරුම් ගන්නට ඕනේ ප්‍රධාන වශයෙන් මේ බල ශක්තිය සහ යුටිලිටි උපයෝගීතාවයන්, වතුර වගේ දේවල් වලදී ලෝකයේ අනිත් රටවලුත් මේ වගේ අර්බුදයන්ට යනකොට දුරදිග බලන්නේ නැතුව තමුන් වටේ ඉන්න කණ්ඩායම් වල ප්‍රතිලාභ වෙනුවෙන් මේ පුද්ගලීකරණ වැඩසටහන වලට ගිහිල්ලා අත්පත් කරන් තියෙන විනාශකාරී ප්‍රතිඵල. ඒදී අපි කවුරුත් දන්නවා මේ එංගලන්තයේ ඔවුන් බ්‍රෙක්සිට් හරහා යම් ගැටලු, යුරෝපයේ යම් ගැටලු නිර්මාණය කරගනිමින් මේ කතිකාවන් නිර්මාණය කරනවා. මේ ආර්ථික අර්බුදයෙන් ගොඩ යන සියල්ල විකුණලා දාන්න ඕන රාජ්‍ය දේපොළ කියලා. ඒදී ඔවුන් විකුණපු දෙයක් තමයි මේ ජල යුටිලිටිස් ප්‍රයිවටයිස් කරලා අවුරුද්දක් විතර යනකොට දැන් ප්‍රශ්නේ පැනලා තියෙන මේ ගුණත්වයේ මහ ජනතාවට නිසි ආකාරයට වතුර දෙන්න බැරිකම, ඒ උපයෝගීතාවන් ලබා දෙන්න බැරි නිසා ඒ විකුණපු කණ්ඩායම දැන් ප්‍රශ්න කරනවා අපි ගත්ත ප්‍රතිපත්තිය වැරදි, මින් එහා එකකට කොහොමද යන්නේ කියලා. මෑතකදී සතියකට විතර කලින් අපි මට හම්බ වුණා ඉන්ටර්නැෂනල් ක්‍රයිසිස් ගෲප් කියලා. ඒ නියෝජිතෙක් ඔහු විසින් පවා ඒක කියන්නේ ඔහු නියෝජනය කරන්නේ මේ
ඒ දේවල් විකුණමින් ඉන්න ආර්ථික ප්‍රතිපත්තියක් හොඳයි කියන තැන. හැබැයි දැන් ඔහු පිළිගන්නවා එවැනි දේ විකුණා දැමීම ඊටම ගැටලු සාගත තැනක් කියන එක. ඊළඟට ගත්තොත් විශේෂයෙන් අපි කවුරුත් දන්නවා අපි වගේ ආර්ථික අර්බුදයකට ගිහිල්ලා ණය ගෙවා ගන්න බැරුව බංකොලොත් භාවයට ප්‍රකාශ වෙච්ච රටක් තමයි ග්‍රීසිය. එතෙන්දිත් විවිධ ක්‍රම ඉදිරිපත් කළා එතනින් ගොඩ යන්න ණය ප්‍රතිව්‍යුහගත කිරීමට අමතරව කොහොමද ඔවුන්ගේ මේ රාජ්‍ය ව්‍යවසායන් වලට වැඩ කටයුතු කරන්න කියලා. එහිදී අවාසනාවකට ඔවුන්ට සිද්ධ වුණා ප්‍රධාන රාජ්‍ය දේපල කීපයක් විකුණන්න තුනක්. එහිදී වරාය මේ දුම්රිය සහ ගුවන් තොටුපළවල්. ජර්මනිය ඉතාලිය සහ චීනය විසින් ඒවා මිලදී අරගත්තා. දැන් අවුරුදු 4-5කට පස්සේ දැන් උන් මුහුණ දෙනවා උන්ට නිසි පරිදි ප්‍රවාහන සේවයක් නැහැ අදාළ පොදු කටයුතු ටික ඉෂ්ට කරන්න බැරි තත්ත්වේ. ඒ නිසා අපි පැහැදිලිව තේරුම් ගන්න ඕනේ මෙන්න මේ කාරණා ටික. ඔවුන් පෙනී ඉන්නේ කුමක් වෙනුවෙන්ද? සරලවම ගත්තොත් මේ ප්‍රශ්නය මේ තියෙන තත්ත්වයෙන් රට මුදාගෙන නිසි ගමනකට වෙනස් කරන්න බලය හුවමාරු වෙන තත්ත්වයකදී ඔවුන්ගේ පැරණි දූෂිත යාන්ත්‍රණය පවත්වා ගන්න තමයි උපක්‍රම යොදන්නේ. මෙතෙන්දී විශේෂයෙන් මහ ජනතාව තේරුම් ගත්තොත් උලයි මේ දූෂිත යාන්ත්‍රණය ඇතුලේ මතු පිටින් පෙනෙන දේශපාලඥයා නිලධාරියා අමතරව සමහරට පෙනෙන්නේ නැති කණ්ඩායම් පවා ඉන්නවා. ඔබ කවුරුත් දන්නවා 2015-19 ආණ්ඩුවේදී විවිධ චෝදනා අතරදී මේ මහ බැංකු බැඳුම් කරේ පිළිබඳ චෝදනාවන් ඉදිරිපත් වුණා. එතන විශාල දූෂණයක් සිද්ධ වුණා. හැබැයි ඒ අපේ කෝප් කමිටුවේ හිටපු සභාපති තමයි සුනිල් හඳුනේති සහෝදරයා මෙතන ඉන්නවා. ඔහු පැහැදිලි කරායි ඔහු මොනතරම් පීඩනකාරී තත්වයකදී ඒ කෝප් කමිටුව මෙහෙයුවේ කියලා. මොකද ඒ කෝප් කමිටුව ඇතුළෙම කණ්ඩායම් සැදී පැහැදී හිටියා මේ දූෂිතයන් ආරක්ෂා කරන්න. ඒවා ෆොරෙන්සික් ඔඩිට් රිපෝට් එකේදී කෝප් වාර්තාවදී පවා හෙළිදරව් වෙලා ඉන්නවා. හැබැයි ඔවුන් එළියට ඇවිල්ලා සාකච්ඡා කරනවා වංචාව දූෂණය අපි නැති කරන්නයි කියලා. ඔවුන් ඒ නිසා තමයි මෙන්න මේ දූෂිත යාන්ත්‍රණයේ නෙට්වර්ක් එකක්, කරප් නෙට්වර්ක් එකක්. සමහර අයව පේනවා ඇක්ටර්ස්ලව. සමහර ඇක්ටර්ස්ලව පෙනෙන්නේ නැහැ. ඒ නිසා අපි විශේෂ අවධානය යොමු කරන්න ඕනේ මේ පෙනෙන්නේ නැති ඇක්ටර්ස්ලා පිළිබඳව. මෙවැනි කණ්ඩායම් විශේෂයෙන්ම දූෂිතයෙක් ඇවිල්ලා දූෂණයට විරුද්ධව කතා කරනවා නම්, හොරෙක් ඇවිල්ලා හොරකමට විරුද්ධව කතා කරනවා නම්, කුඩු මුදලාලි කෙනෙක් ඇවිල්ලා කුඩු නැති කරන්න කතා කරනවා නම්, අපරාධකාරයෙක් අපරාධ අයින් කරන්න කතා කරනවා නම් විශේෂයෙන් සමාජයේ සැලකිලිමත් වෙන්න. ඒ නිසා ඔබටත් සමාජයේ මහ ජනතාවට වගකීමක් තියෙනවා. කවුද මේ කණ්ඩායම් මේවා කියන කට්ටියගේ ඇත්ත తත්වය මොකක්ද කියලා හරියට සොයා බැලිය යුතු වෙනවා. ඒත් එක්කම ඔවුන් කරන ඊළඟ උප්‍රවැට්ටිය තමයි මේ අපි ගෙනන විකල්ප වැඩිවිල. ඇත්තටම මෙතනින් රට ගොඩ ගන්න නම් ව්‍යුහාත්මක වැඩපිළිවෙලක් අවශ්‍යම කරනවා. මේ ආර්ථික අර්බුදයේ ගොඩන හැම කෙනෙක්ම එකට එකතු වෙලා පොර බදන්න ඕනේ. ඒ නිසාම තමයි අපි නිසි වැඩපිළිවෙලක් මේකට ඉදිරිපත් කරලා තියෙන්නේ. මේකේ තනින් කෑලි අල්ලගෙන එහෙමත් නැත්නම් අපි නැති වේදිකාවල් වල මේ කරුණු විකෘති කරමින් වැරදි අර්ථකථනයන් ලබා දෙමින් එය පිළිබඳ විවේචනයන් එල්ල කරනවා. මම දැක්ක එක අවස්ථාවකදී මේ කඳවුරේ ඉන්න කෙනෙක් කිව්වා අනුර දිසානායකගේ ආණ්ඩුවක් පත් වුණොත් බලශක්තිය පිළිබඳව ප්‍රශ්නේ ගත්තාම ඒ බලශක්තිය ක්‍රියාත්මක කරන බලාගාර පැතිවලින් කුරුල්ලෙකුට ඔක්කොත් උඩින් පියාඹන්න දෙන්නේ නැති තත්වයක් තමයි තියෙන්නේ කියලා. කියන්නේ ඔවුන් මේක අර අතිශෝක්තයකටපත් කරමින් මිනිසුන් අතර බය නිර්මාණය කරනවා. අපේ ආණ්ඩුවක් આવොත් අම්මෝ කිසිම කෙනෙකුට මේකේ ආර්ථික ක්‍රියාකාරකමක නියැලෙන්න නම් වෙන්නේ නැහැ දැඩි අධිකාරී බලයක් කියලා. ඒ කියන්නේ අඩු ගානේ අර ඉදිරිපත් කරන තියෙන විශේෂ කාරණයක්වත් නෙමෙයි ඉන් එහා ගිය හැඟීම් බර වෙච්ච දේවල් සමාජයට ඉදිරිපත් කරනවා. ඒක ඉතාමත්ම ගැටලු සාගත තත්වයක් තියෙනවා. ඒත් එක්කම ඔවුන් දන්නවා මේ ආර්ථික අර්බුදයෙන් ගොඩ යන හැම කෙනෙක් මේකට පොර බදනකොට රටේ තියෙන ඉතිරි කිරීම ආයෝජන බවට පරිවර්තනය වෙන්න ඕනේ. ඒ නිසා ආයෝජකයා ඉදිරියට එන්න ඕනේ. පුද්ගලිකාංශය ඉදිරියට එන්න ඕනේ. ඔවුන්ට දැන් මේ මොහොතේ අපි ප්‍රශ්නයක් ඇහුවොත් ඔබට විශ්වාසයක් තියෙනවද මේ කරපු ආණ්ඩු පිළිබඳවත්? ඒ පන්නේ ආණ්ඩුවක් ආවොත් ඔබ ආයෝජනයට පෙළඹෙන්නවද? නැහැ. ඔවුන් නිෂ්පාදනය සඳහා තමුන්ගේ ඉතිරි කිරීම, තමුන්ගේ ආයෝජන යෙදවීමේ ඉඩකඩ ඉතාමත්ම අඩුයි. බදු ප්‍රතිපත්තිය පිළිබඳව, ඒ වගේම අනිකුත් වැඩ කටයුතු පිළිබඳව, වෙළඳපළ පිළිබඳව, ඒ වගේම ගැටුම් නිරාකරණය කිරීම පිළිබඳව ඉතාම අවිනිශ්චිතතාවයක් තියෙනවා. ඔවුන්ට සැලසුම් කරන්න බෑ. ඒ නිසා තමයි ඔවුන් එන්නේ නැත්තේ. හැබැයි අපේ පැත්තට ඇඟිල්ල දිගු කරලා කියනවා නෑ ජාතික ජනබලවේගයේ ආණ්ඩුවක් ආවොත් ආයෝජකයෝ එන්නේ නෑ බය වෙනවා කියලා. ඇත්තටම ආයෝජකයෝ බය වෙන්නේ දැනුයි. ජාතික ජනබලවේගයේ ආර්ථික ප්‍රතිපත්තිය ඇතුළේ ඉතාමත් පැහැදිලිව අපි පෙන්눔 කරනවා කොහොමද
ඉතිරි කිරීම ආයෝජන සඳහා කැඳවන්නේ, විදේශීය ආයෝජන කොහොමද කැඳවන්නේ, ණය ලබා ගැනීම කොහොමද සිද්ධ කරන්නේ, මෙහි ප්‍රතිලාභ කොහොමද දිගු කාලින වශයෙන් එන්නේ, ඒවා බෙදාගන්නේ කොහොමද කියන කාරණය ඉතාමත්ම විස්තරාත්මකව අපේ ප්‍රතිපත්ති ඇතුලේ ඉදිරිපත් කරලා තියෙනවා. ඒ නිසා ආයෝජකයන්ටත් මේ අවස්ථාවක් මම කරගන්නවා, ඔබ බය වෙන්නට එපා. මේ අපිට එකතු වෙලා මේ ගොඩ යන්න පුළුවන් මාර්ගයක්. ඒත් එක්කම විශේෂයෙන්ම අවසානයේදී මම කැමති මහ ජනතාවට මේ ආයෝජනය කරන්න. මොකද මේ බල පෙරළිය සිද්ධ කිරීමේ අවසානම තුරුම්පු අවසානම විචල්්‍යය බවට පත් වෙන්නේ ඔබගේ ඡන්දය ඊටාම නිවැරදිව පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. මේ දූෂිත කණ්ඩායම් අනුගමනය කරන විවිධ උපක්‍රම වලට ඔබ අහුවීමේ ඉඩ කඩක් තියෙනවා. නමුත් අපිට දැඩි විශ්වාසයක් තියෙනවා අතීතයට සාපේක්ෂව ඔබ ඒ පිළිබඳ දැනුවත් වෙලා තියෙනවා. අපගේ ක්‍රියාකාරකම් හරහා මහ ජනතාව දැන් මේ දූෂිත යාන්ත්‍රණයක් දූෂිතයක් කවුද කියලා හරියට බෙදුම් ඉර ඇඳගෙන ඉන්නේ. මේක හරියටම පවත්වා ගන්න ඉදිරියේදී ඡන්දයේදී කිසිම ආකාරයක නොමග යැමීම වලට යන්න එපා. අපේ ප්‍රතිපත්ති අපේ වැඩපිළිවෙල අපි කරන්න යන්නේ මොකක්ද? ඒ කියන කාරණා පිළිබඳ ගැටලු තියෙනවා නම් අපේ ලංකාව පුරාම විහිදිච්ච දැන් සංවිධාන ජාලයක් තියෙනවා. ග්‍රාම සේවා මට්ටමින්ම ක්‍රියාත්මක වෙන ජාතික ජනබලවේගයේ කොට්ටාස සභා මේ යාන්ත්‍රණය ඇතුළට සම්බන්ධ වෙලා අපි පිළිබඳ විමර්ශනය කරන්න, කරුණු එකතු කරන්න, තේරුම් ගන්න නිසා ආයාචනා කරනවා. ඒ තත්වයේ හැමුවේ අපි එකට එකතු වෙලා මේ බලය වෙනස් කර ගැනීමේ කාර්යයට මැදිහත් වෙමු. තවදුරටත් මේ වංචනිකයන් දූෂිතයෙන් බලයේ ඉඳගෙන මහ ජනතාවට දෙන පීඩනයෙන් ඔවුන් ඉවත් කරලා ඇත්තටම හැම කෙනෙකුටම සතුටින් ජීවත් වෙන්න පුළුවන් සමාජයේ හැදීමේ කාර්යයට අපි එකතු වෙමු කියලා යෝජනා කරනවා. බොහොම ස්තුතියි. You can see the way how central bank has behaved in the recent past. It is no secret. If the dollar has really strengthened the way, rupee has really strengthened the way the central bank is trying to portray through these artificial dollar rates, the benefit of that one has to be given to the people. The benefit of that one has to be given to the industries, to the businesses of the country. If you look at the energy cost, is it a reflection of these reduced dollar rates? Answer is clearly no. Government has, or the policy makers have thought the biggest problem in terms of energy currently the country is facing is the super diesel price. That is why 2 days before super diesel price was reduced significantly, while no relief was given to other sectors for fuel diesel and the fuels used by the population, by the people, by the businesses. Tourism sector is trying to come up after a long period of gap silence. They are trying to survive. Their cash flows are threatened. Some of the tourist hotels require, because of their star classification, to run air conditioning 24/7, including in general areas. The energy cost is a killer on their cash flow. If the government is serious about it, they should have they should have considered the cost of diesel, which will give benefits to industries. You can see by looking at the prices in the share market, some of the hotel sector companies have started performing now. Whereas if these benefits were truly given, if the central bank was passionate and relief was truly given through correct policies, the industries will get the benefit. It raises another question whether some of these government agencies are coordinating effectively with one another. It's like the way the fuel rates have been reduced, it looks like left hand doesn't know what the right hand is doing. So there's lack of coordination. Through NPP policies and approaches, our economic principles are based on clear coordination of these government agencies that's supposed to provide relief and benefits to people. If you look at inflation numbers, government has chosen inflation numbers as a means of showing magic to people instead of looking at the reality. For people, it is a struggle on a day-to-day basis. Prices have skyrocketed. Some of the essentials have gone up by price have gone increased, doubled or tripled in some of the cases. Whereas government inflation numbers shows it is a mere manipulation of numbers. The people are struggling, businesses are struggling. If you look at the inflation numbers, central bank is once again boasting the AWPLRS significantly come down. But if you look at the prices that people have to pay, if the cost of borrowings businesses have to pay, there's no significant difference as of now. It is true there's a reduction in rates, but the proportionality of those benefits have not come to people yet. The proportionality of benefit has not come to businesses yet. So it is important to have an effective mechanism
That is where NPP's economic policies are about facilitating and having a mechanism to drive these benefits to the businesses and to people. Businesses can start based on their input cost reduction, then can start manufacturing, engage in more activities that will increase the supply of goods and services to the market, that will drive down the prices, which will bring down the inflation. If you look at the stock market, there are significant challenges and issues that the PLCs, listed companies, are going through, investors are facing, and the way how regulations are behaving as of now. If you look at the listed companies, many companies have chose to delist because of over-regulation. Sometimes companies have cited in their market disclosure the reason for delisting is because of over-regulation, lack of proportionate regulation that facilitates a conducive marketplace where companies can operate. If you look at the way regulators, apparently based on the communication, based on the information that we get from people, sending hundreds and hundreds of letters to investors to create fear-mongering, to create a fear psycho among investors, to keep investors out of market. Since the regulation has significantly changed in the recent past, the correct thing should have been engage with investors to create awareness, to make investors understand the boundaries and the lines that they should not be crossing when they are dealing with the market. Instead of choosing that path, when the regulator has so many tools at their disposals to deal with market misconduct, they are selecting to show cause hundreds and hundreds of investors. They are, instead of providing the relief to listed companies by considering a situation where, given the context of the country is going through unprecedented calamity of economic collapse, companies are struggling to raise capital. Instead of creating a facilitative ground for companies to raise more equity capital, to companies to go and raise more right issues, to raise capital, to strengthen the capital base, they are bringing in rules after rules. Sometimes you lose the track of the rules that companies supposed to be familiar with. 2 weeks back, regulator came up with new rules, going to introduce penalties from 1 million to 5 million per director of a listed company if there is a delay in submission of interim financials. There is a list where individual directors are liable from 1 million to 5 million rupees for delay in submission of interim financials. No doubt it is true that information is the key. Market has to be provided with timely information at any time. But if you look at a company with 10 directors, the penalties are going to be ranging from 10 million to 50 million. Mind you, it is per quarter. If 4 quarters, if there are slight delays, we are talking of 50 million to 100 million or 200 million of penalties imposed on directors. Some of the listed companies even don't have 200 million in their turnover, in their top lines. So if you're trying to create a culture situation to scare the investors, there's no wonder that some of the companies are considering the over-regulation and the regulatory cost of the market and decided to walk out from the market. 2 of the largest market cap companies have delisted in the recent past. Many are in the pipeline, resolutions have been passed, awaiting delisting. Then further, if you look at the demutualization bill, I can remember very well some of these experts out there in the opposition, they were crying at the loudest voice prior to 2015 relating to the misconduct in the market. Since then, they have become the president of the country, prime minister of the country. These people have become deputy ministers overlooking these institutions directly. Instead of going forward with the demutualization bill, I'll give a brief of what it indicates. Currently, the Colombo Stock Exchange is controlled by 15 stock brokering firms, or its own ownership is with 15 stock brokering firms. It is currently a mutually controlled stock exchange. That was the case in many countries across the globe, but it has evolved to demutualize this exchange and bring true governance to these institutions. That is why demutualization is very important in the Sri Lankan context. But unfortunately, the people who are crying now were given the opportunity and the mandate from the people to go and do that one in 2015. The demutualization bill was tabled in the parliament. However, instead of taking it up for debate, the very person who's making allegations decided to withdraw the demutualization bill.
Are we expecting people to believe the lies and continue further? I think the country has made a choice. We cannot be taken for a ride again, literally, not again in a Volkswagen. People are much more aware. People have access to information. If you look at many other segments in the market, the situation is the same. Therefore, nowadays, the policy framework of NPP, the approach of NPP is in consultation, looking at proportionate regulation to support the investors. It is not about going behind each and every investor in the market to see whether they have done something wrong or not. It is about creating awareness in the market, supporting them, facilitative environment, invite more companies to come and get listed, consider measures to increase liquidity in the market. It's about supporting the whole ecosystem. That's why the policy framework and the economic policies of the NPP is to drive the economy forward, not to hinder the progress. Because of that, there's a common conception that rich are crooks. The reason why people associate this rich and crooks as a concept as together, because many corrupt politicians have got impunity for themselves as well as for their corrupt associates through corruption through various corrupt activities. Whereas rich must be, I'm sure they must be the happiest that NPP is going to get into power, because NPP will be able to, by implementing a transparent framework, to separate, to distinguish people who have robbed public money versus the rich. Rich have contributed to the country. The NPP will recognize large business entrepreneurs, businesses that have become big businesses, not by stealing, but by doing the right thing. Large businesses need to engage in the economy to bring large enterprises in terms of capital formation, in terms of creation of employment, in terms of creation of bringing new technology, in terms of payment of taxation. So NPP's economic policies are considering all aspects of the economy, all sectors of the economy, both rich and poor, large and smaller businesses. It is going to be a conducive environment. So I don't think people can be fooled again by these rosy pictures that the current lot has the capacity to do it, whereas they have demonstrated they do not have the capacity over 70 years consecutively. That is why people are galvanized with NPP, people are getting galvanized with Malimawa to go for this new future that everyone is looking forward to. Let's take up more questions when we have time to. Thank you very much. You're watching the Lifetraveler channel.